Welcome back Night Vlogs. අද අපි යන්න තීරණය කරා කෝටවල් අර අලුතෙන් ඕපන් කරේ මේ අප්පිටිය තියෙන එකට. අද සෙට් එකේ ඉන්නේ මා ඉදුවරයි ඉන්නවා වෙනදා වගේම. ඊට පස්සෙන් ඉන්නේ ලකි ගේ අක්කයි දෙන්න. අපි දැන් තමයි යන්න පටන් ගත්තේ උදේ මාලිගාවට ගියා අපි. මාලිගාවෙන් අපි වීඩියෝ එක දැම්මේ නෑ, වීඩියෝ එක දිගට ඉඳලා. අපි යන ගමන් ඔයාලට වීඩියෝ එක දෙන්න යන පාරයි එඩිට් කියලා. දැන් තමයි අපි නුවරින් පිටත් වුණේ. දැන් ඉන්නේ වීව් පොයින්ට් එක ගාව. දැන් තමයි මෙහෙන් යන්නේ. මගේ හදවතේ ඔය හැඩකාර කඩිසර සැර ගමනට පණ ටික ගැහුණා වෙන සහයක මට නටමුද. මේන් එන්ට්‍රන්ස් එක මේ වගේ තමයි තියෙන්නේ, ලස්සනයි. ඔයාලට පෙන්නන්නම් අපි දැන්. අපි ආවා ටිකට් කවුන්ටර් එක ගාවට. දැන් තමයි ආවේ අපිට ගන්න කියලා ලකිරි කියන්නේ. I'm in love with the Kulashree. ഞാൻ പ്രേമത്തിൻ മുനമ്പിൽ ഇതുവരെ എഴുതാത്തൊരു കൃതി നീ മിഴിയിണ ചിമ്മാത്തൊരു ചിരി നീ. Yeah, I'm in love with the Kulashree. ഞാൻ പ്രേമത്തിൻ മുനമ്പിൽ. අපි දැන් තමයි ඇතුළට ආවේ. දැන් පළවෙනි මාළුවා ඉන්නවා. මේ මොකෙද්ද බං මූ මාළු? මචං මේක ඉන්නවා ලයන් ෆිෂ් කෙනෙක් ඉන්නවා. එතකොට ඉන්නවා ස්ටාර් ෆිෂ් කෙනෙක් ඉන්නවා. මේකේ මාළුවෙක් නෑනේ. ඉන්නවා ඉන්නවා මේ ඉන්නෙත් නෑ නේද? මේ ඉන්නවා බං ඒක ඇතුලේ. ඉන්නවනේ. අතන ඔයාලට පේනවද දන්නේ නෑ මේ ඇතුලේ ඉන්නවා. ආ පැටියෝ කොහොමද? හාල් දණ්ඩේ පොල් කාව අයියෝ ඉන්නවා. ඉතින් ලකි මෙතන ඇලේ මාළු. මාළු ගැන මාළු කියපන්. ඇලේ මාළු ඉන්නේ මේ හරියට. ඔයාගේ ඇලේ මාළු ඉන්නේ. කාව අයියා. කාව අයියා. ඒක දේශික. ඒක දේශික මත්ස්‍යයෙක්. ටොප් බඩු. බැදලා ගත්තා නම් සුපිරියක් තමයි. ආ ඉතින් ටොප් බඩු ඈ. ඔයා දාන මල්සි මට තේරෙනවා. තේරෙනවද? මේ මල්ලි අපේ අතරේ ඔව මොකුත් නෑ. මොකද්ද මුගේ නම? මාසියා. මෙන්න නම අපිට කියන්න අමාරුයි. මුගේ නම මාසියා. මාසිය. නෑ නෑ උන් බය නෑ. හායි. පුංචි කෙල්ලන්ව රවට්ට ගන්න හදන කපටි කෛරා ටික කබරයා මට අමුතු පේන. මේ වගේ භාග භාග පුරවලා තියෙන්නේ. මේ වගේ භාග භාග පුරවලා තියෙන්නේ මේ වතුර පුරවලා නෑ හරියට. හරිම කැත ටැංකි ගොඩ. What's that? What's that, brother? Turn your face towards the sun. Let the shadows fall behind you. Don't break, just carry on. And the shadows. ඌ බයයි. ඌ නෑ. අත ගනින් දැන් අත ගනින්. තෝ දැනගනින් තෝගේ බෙල්ල කනවා කියලා. වැඩ පරයා. උඹ බැනපන්. මං කොහොමද බනින්නේ? බෙල්ල කනවා කියපන්. බෙල්ල කනවා, මරනවා, කොටනවා. ඉවරයි. දැන් ඇති. සිංහලෙන් බැනලා ඉවරයි. දැන් ඉංග්‍රීසි ඉවරයි කියලා හිතුවට ඉවර නෑ. තව තියෙනවා. යයි. අක්කා මොනවා හරි කියන්න මේක ගැන මොකද්ද හිතෙන්නේ ඔයාලට? මොකොත් හිතෙන්නේ නෑ එයාට. එයාට උස මදි. මාළු ටැංකිය වලට. එයාට උස මදි මාළු ටැංකිය වලට ඒ හින්දා මොකොත් හිතෙන්නේ නැල්ලු එයාට. මේ නැගිටපන් ඊ නැගිටපන්. රසියන් වගේ මාළුවෙක්. නැගිටපන් ඊ. මං වගේ කොහෙද? රසියන් වගේ අඩෝ නැගිටපන්. ගහගෙන මිනිස්සු ඉන්නවා. ඒ ඔකට නැගිට්ටපන්. මේ වැදිලාද බං ඉන්නේ උඹට? මේ පොඩ්ඩක් කෑරියන්කෝ. මේ මූ ඇවිල්ලා අපේ රසෙන් වගේ මෙන්න මූ වගේ මේ පේනවනේ මූත් තමයි උදේට. හරි අමාරුයි නැගිට්ටවන්න. මේ මූ වැදිලා වගේ බං ඉන්නේ. මුට කළුවා. මුට කළුවා. මුට කළුවා බං. කහබිරි මාළුවා බලන්න. කහබිරි මාළුවා පෙන්නන්න. අපි පෙන්නන්නම්. මේ මචං බඩු. මේ කට්ට කළුයි. කට්ට කළු. ඒත් ඉතින් ඔය කවුද ලකි? අමිත වෙන්න ඕනේ නේ. Sorry sorry. ඕස්ට්‍රේලියාවට අපි ඇතුල් වෙන්න යන්නේ. මොකද්ද ලකි තියෙන්නේ මෙතන? අකුරු තුනක් තියෙනවා මේ X 1 2 4 තුනක් තියෙන්නේ. හතිර තුනක් තියෙනවා. ඕස්ට්‍රේලියාවට ඇතුල් වුණා විතරයි. දැකලා නැති කට්ටිය ඇවිල්ලා බලන්න ගප් ඉන්නවා මේකේ. පල්ලෙහා ඇලෙත් ඉන්නවා ගප් ඉන්නවා. ගප්පි නම් ඇලෙත් ඉන්නවා. අඩෝ. අඩෝ සුබ අලුත් අවුරුද්දක් මචං. මොකද වෙන්නේ? ඒවා කියලා ඒ වගේම I love you උම්මා කියලා හදවතින්ම බාර ගන්නවා මගේ සහෝදරයෝ. අනිත් ඔක්කොම පුම්බගෙන ඉන්නේ මුන් හිනා වෙලා ඉන්නේ. අනේ ඔය එක දිගයි නේ. පූල් පාරක් දාලා ඉන්න බං. අඩෝ සද්දෙට කැමැලි ජාතියක් හරිද? මේ ඇවිල්ලා අපි රසෙන් ළඟ මේ නෑ මේ මුත් ඔය තමයි. सैयारा तू तो बदला नहीं है मौसम जरा सा उठा हुआ। අපි හිතුවට වඩා මාළු අඩුයි. ඉතින් මේ දැන් මෙතන සනා හිටියනම් තමයි ජාතකය සනා හිටියනම් තමයි ජාතකය අමතන්නේ. මේ අපි එහෙම බෑඩ් රිවිව් එකක් දෙන්නේ නෑ. ඒ වුණාට මේ අපේ ටිකට් එක වුණා 1200. ඒක ඉන්දෝර මොනවා කියන්න දෙයක් තියෙනවද මේකෙන්? අපි හිතුවට වඩා නම් පොඩ්ඩක් අවුල් සහගතයි. ඔක්කොම බොකයි. අවුල්. පොඩ්ඩක් අවුල් බෑඩ් රිවිව් එකක් නෙමෙයි. පොඩ්ඩක් කේස් ලකි මොනවද කියන්න තියෙන්නේ? පොඩ්ඩක් විතර ඉතින් මේ අවුල් නේ. අවුල්. අක්කට මොනවද කියන්න තියෙන්නේ? අක්කට කියන්න දෙයක් නෑ. අක්කම කැලණියට වඩා මාළු ඉන්න. කැලණියට වඩා මාළු ඉන්නවලු අක්කට. අක්කට බලන්න හම්බුන්නේ නෑ. අක්කා උස මදිනේ. අපි දැන් යනවා මෙතන ඉඳන්. 2, 3, un pasito pa'lante María. 1, 2, 3, un pasito pa' atrás.